මෙඩිකෙයා 2026 ජාත්‍යන්තර සෞඛ්‍ය ප්‍රදර්ශනයත් සමග තමයි ඔබ මේ එකතු වෙන්නේ. දැන් මං ඉන්නේ නවලෝක රෝහල් ජාලය සම්බන්ධව තියෙන කුටිය ළඟ. අපි කතා කරලා බලමු මේ ස්ටෝල් එකට එන කෙනෙක්ට මොන වගේ සේවාවක්ද ලැබෙන්නේ කියලා. ඉතින් කියන්නකෝ බලන්න මේ ප්‍රදර්ශනයත් සමග එකතු වෙන කෙනෙකුට මේ ස්ටෝල් එකට ආවොත් මොන වගේ සේවාවක්ද ඔබගෙන් ලබා ගන්න පුළුවන් වෙන්නේ? Medicare 2026 මං හිතන්නේ 15 වෙනි වතාවටත් BMI පරිසරයේදී අද දවසේ පටන් ගත්තා. ඉතින් නවලෝක රෝහල කොළඹ ප්ලැටිනම් අනුග්‍රාහකයා ලෙස අපි මෙඩිකෙයා එක්සිබිෂන් එකත් එක්ක එකතු වෙලා ඉන්නවා. ඒත් එක්කම අපේ කුටියේ අපි අද මහ ජනතාව වෙනුවෙන් විවෘත කරලා තියෙන්නේ නොමිලේ සේවාවන් සමගම අපි උපදේශන සේවාවන්. ඒ කියන්නේ විශේෂඥ වෛද්‍යවරයෙකු යම් කෙනෙකුට හමුවන්න බැරි නම් හමුවන්න අවස්ථාවක් ලබා ගැනීමට බලාපොරොත්තුවෙන් ඉන්නවා නම් ඕනම කෙනෙකුට අපේ නවලෝක රෝහල කුටිය තුළට ඇවිල්ලා ඔවුන් තාක්ෂණය ඔස්සේ ඔන්ලයින් තාක්ෂණය ඔස්සේ දෙක ලබා ගන්න කන්ටැක්ට් කරගන්න අවස්ථාව සලසලා දීලා තියෙනවා. ඒ වගේම අද අපි ඇස් පරීක්ෂාවක් සිදු කරනවා. ඇස් පරීක්ෂාවෙන් යම් කෙනෙකුට ස්පෙක්ටකල්ස් ගන්න අවශ්‍ය නම් ඒගොල්ලන්ට ඒ අවස්ථාවත් අපි මේ මෙතනම ලබා දීලා තියෙනවා. ඒත් එක්කමයි රූපලාවන්‍ය සම්බන්ධ උනන්දුවක් තියෙන ඕනම කෙනෙකුට නවලෝක රෝහල් පරිසරයට එන්න පුළුවන්. එතනදී අපි ෆේස් ඇනලයිසර් යන්ත්‍රයක් මගින් ෆේස් එකේ තියෙන ඇත්තටම ඇක්නි ඒ වගේම පිග්මන්ටේෂන් ඒ කියන්නේ අපේ ස්කින් එක ෆේස් ස්කින් එක කොයි වගේද කියන AI report එකක් සමග ඊට උපදෙස් ලබා දීමටත් අපි කටයුතු සූදානම් කරලා තියෙනවා. ඒ සඳහා සෑහෙන පෝලිමකුත් දැන් තියෙනවා. ඉතින් අපි ආරාධනා කරනවා නවලෝක රෝහල් කුටිය තුළට පැමිණ මෙන්න මේ සේවාවන් ඔබට ලබා ගන්න. ඒත් එක්කම නොරඳවාම අපෙන් ලබා ගන්න වට්ටම් පතක් තියෙනවා. සෑම සේවාවක් සඳහාම ඔබට වට්ටමක් හිමි. ඒ වවුචරයත් අපෙන් ලබාගෙන යන්න කියලා අපි ආරාධනා කරනවා. බොහොම ස්තුතියි. ඉතින් කිව්වා වගේම මෙඩිකෙයා 2026 කියන්නේ ඔබගේ සෞඛ්‍ය ගැටලු සියල්ලටම හොඳම පිළිතුරු ලබා ගන්න පුළුවන් ප්‍රදර්ශනයක්. ඉතින් ඔබට අවස්ථාව තියෙනවා මාර්තු 6 7 8 කියන තෙදින පුරාවට උදෑසන 10 සිට රාත්‍රී 7 වන තෙක් මේ ප්‍රදර්ශනයත් සමග එකතු වන්න.